සුබ දවසක් යාළුවෝ හැමෝටම. අදත් මං පැකේජ් එකක් අරගෙන ආවා. බලමු ඒකේ තියෙන පැළ මොනවද කියලා. මේ තියෙන්නේ රොයල් පින්ක් පැළයක්. මල් දෙකක් මලකුයි පොහොට්ටුවකුයි එක්ක තමයි එයා හැදිලා තියෙන්නේ. කට් මුල් දාලා තියෙනවා. ඔයාලට ඕන නම් ඒකත් කට් කරගන්න පුළුවන්. අඩියක් විතර ගහ උසයි. මේ තියෙන්නේ සෙම්පි බ්ලැක් පැළයක්. මල් දෙකකුයි පොහොට්ටුවකුයි තියෙනවා. ඒකත් අඩියක් විතර උස ගහක්. මේ තියෙන්නේ ලස්සන තැඹිලි පාටකින් මල් හැදෙන ගහක්. ඒකෙත් කට් මුල් දාලා තියෙනවා. ඔයාලට ඕන නම් ඒකත් කට් කරගන්න පුළුවන්. ඒකත් අඩියකට වැඩිය උසයි. මේ තියෙන්නේ ඇලෙක්සියා වයලට් පැළයක්. මල් තුනක් එක්ක තමයි ඒ පැළේ තියෙන්නේ. ඒකෙත් කට් මුල් දාලා තියෙනවා. ඔයාලට ඕන නම් ඒකත් කට් කරගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන ඔක්කොම පැළ හතරක්. මේ පැළ හතර මම ඔයාලට 2600කට දෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අපේ WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. 077 9 54 1 13 8. බැංකු තැන්පතු වලින් ඔයාලට මේ පැකේජ් එක ලබා ගන්න පුළුවන්..